ඔන්න ඉතින් අදත් රසමලස විශේෂ කෑමක් හදන හැටි තමයි ඔයාලට අරගෙන ආවේ. අද මම හදන්න යන්නේ අන්නසි ව්‍යංජනය. මේක ඉතාමත් රසවත් කෑමක්. එහෙමනම් අපි බලමු කොහොමද මේ අන්නසි ව්‍යංජනය හදාගන්නේ කියලා. මුලින්ම මේකට මේ වගේ හොඳින් පැසුණු අන්නසි ගෙඩියක් අරගන්න ඕන. ඉදුණු අන්නසි ගෙඩියක් නෙමෙයි, මේ වගේ හොඳින් පැසුණු අන්නසි ගෙඩියක් අරගන්න ඕන. මේ අන්නසි ව්‍යංජනය හදන්න ඕන කරන සියලුම ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් මම පහලින් දාලා තිනවා. ඔයාලට ඉතින් බලා ගන්න පුළුවන්. මුලින්ම මේ අන්නසි ගෙඩියේ ලෙල්ල මේ වගේ ඉවත් කරගන්න ඕන. මේ වගේ කපලා උඩ කොටස ඉවත් කරගන්න ඕන. මේ වගේ හොඳට අන්නසි ගෙඩියේ උඩ පොත්ත ඉවත් කරගන්න. මම මේ අන්නසි ගෙඩිය උඩ පොත්ත ඉවත් කරගෙන දැන් තියෙන්නේ. ඊළඟට මේ අන්නසි ගෙඩිය මේ වගේ දෙකට කපලා මේ වගේ තීරු කපා ගන්න ඕන. කපාගෙන මැද තියෙන නාරටියේ කොටසක් මේ වගේ කපලා ඉවත් කරගන්න ඕන. දැන් ඊළඟට මේ අන්නසි තීරු ටික මේ වගේ සාමාන්‍ය කැබලි වලට කපා ගන්න ඕන. මම මේ පෙන්වන විදිහට අන්නසි කැබලි ටික කපා ගන්න. මම මේ කපා ගන්න අන්නසි කැබලි ටික වෙනම භාජනයකට දැන් දා ගන්නවා. හරි, දැන් මම මේ අන්නසි ගෙඩිය මේ වගේ කැබලි වලට කපාගෙන තියෙන්නේ. දැන් ඊළඟට මැටි භාජනයක් ලිපේ තියලා මේකට පොල් තෙල් මේස ඇඳි දෙකක් එකතු කරගන්න. මේ අන්නසි ව්‍යංජනය හදන්න මතක ඇතුව මැටි භාජනයක් අරගන්න. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ මුලින්ම උළුහාල් තේ හැඳි කාලක් විතර එකතු කරගන්න. ඊළඟට රම්පේ කරපිංච ටිකකුත් එකතු කරගන්න ඕන. දැන් ඊළඟට තලාගත්තු සුදු ලුණු මේස හැන්දක් එකතු කරගන්න. ඒත් එක්කම තලාගත්තු ඉඟුරු මේස හැන්දක් විතර වගේ එකතු කරගන්න. තව මම අමු මිරිස් කරල් 3ක් විතර පොඩියට කපලා එකතු කරගන්නවා. ඊළඟට රතු ලුණු ගෙඩි 4ක් විතර වගේ පොඩියට කපාගෙන එකතු කරගන්නවා. තව කුරුඳු පොතු කැබල්ලක් විතර මේකට එකතු කරගන්න. එකතු කරගෙන මේ ටික ටිකක් හොඳට ටෙම්පරාදු කරගන්න, නැත්නම් බැද ගන්න ඕන. මේ වගේ ටිකක් වෙලා හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අපි කලින් කපාගත්තු අන්නසි කැබලි ටික දැන් එකතු කරගන්න. අන්නසි කැබලි ටික එකතු කරගෙන අන්නසි කැබලි ටික ටිකක් තෙලින් මලව ගන්න ඕන. මේ වගේ කලවම් කරන ගමන් මේ අන්නසි කැබලි ටික ටිකක් වෙලා හොඳට තෙලින් මලව ගන්න. හරි, දැන් මේ අන්නසි කැබලි ටික හොඳට තෙලින් මැලවිලා තියෙන්නේ. දැන් ඊළඟට මම මුලින්ම මේකට බැදපු මිරිස් කුඩු මේස හැන්ද එකතු කරගන්නවා. ඊළඟට බැදපු 3-5 කුඩු මේස හැන්ද එකතු කරගන්නවා. ඒ වගේම තමයි අමු 3-5 කුඩු තේ හැන්දකුත් එකතු කරගන්න. තව උම්බලකට කුඩු මේස හැන්දකුත් මම එකතු කරගන්නවා. තව කහ කුඩු තේ හැන්දක් විතර වගේ එකතු කරගන්න. තව මේකට සීනි මේස හැන්දක් එකතු කරගන්න. ඊළඟට රස අනුව ලුණු එකතු කරගන්න ඕන. මම ලුණු මේස හැන්දක් විතර වගේ එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳින් මේ වගේ කලවම් කරගන්න ඕන. මේ මිරිස් 3-5 ටික හොඳට අන්නසි කැබලි වල දැවටෙන්න මේ වගේ ටිකක් කලවම් කරගන්න. මේ වගේ ටිකක් කලවම් කරගෙන ඊළඟට පොල් කිරි කෝප්පයක් මේකට එකතු කරගන්න. පොල් කිරි කෝප්පයක් එකතු කරගෙන තව ටිකක් මේක කලවම් කරගන්න ඕන. හරි, දැන් මේ අන්නසි ව්‍යංජනය ඊළඟට හොඳට උයා ගන්න ඕන. පොල් කිරි ටික හොඳින් උතුරනකම් මේ අන්නසි ව්‍යංජනය හොඳින් උයා ගන්න ඕන. මේ වගේ වතුර ගතිය ටිකක් අඩු වෙලා හොඳට මේ අන්නසි ව්‍යංජනය උයා ගත්තට පස්සේ ලිපෙන් ඉවත් කරගන්න පුළුවන්. හරි, දැන් මම මේ අන්නසි ව්‍යංජනය හදාගෙන ඉවරයි. ඔයාලා දකින්න නැති ඉතාමත් පහසුවෙන්ම මේ අන්නසි ව්‍යංජනය හදාගන්න පුළුවන්. ඒ වගේම මේ අන්නසි ව්‍යංජනය ඉතාමත් රසවත්
ඔයාලා ඉතින් මේ වගේ අන්නස් ව්‍යංජනයක් හදලා රස කොහොමද කියලා බලන්න.